right. අද අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ බීජ අසමානතා කියන පාඩම. මේ බීජ අසමානතා කියන පාඩමේ මූලිකව අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා අසමානතා විසඳීම. ඒ වගේම විසඳුම් සංඛ්‍යා රේඛාවක් මත නිරූපණය කිරීම හා අසමානතා ඛණ්ඩාංක තලයක ඊට අදාළ ප්‍රදේශ නිරූපණය කරන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. right බලන්න අපි ඔයගලගේ පුතේ තියෙන නිදසුනකින් පටන් ගමු. ඒකේ තියෙන පළවෙනි නිදසුන ඇවිල්ලා x ධන 20 විශාලයි 50යි කියන අසමානතාව. කොට ඔයගොල්ලෝ දන්නවා මේක ඇවිල්ලා අසමීකරණය. මේ x ධන 20 සමානයි 50යි කියුණාම මේක ඇවිල්ලා සමීකරණයක්. මේක අසමානතාවක් වෙන්නේ මෙතෙන්ට මේ සලකුණාවට පස්සේ. මේ සලකුණ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලාම දැනගන්න. මේ සලකුණෙන් කියවෙන්නේ මේකේ කට ඇරිලා තියෙන පැත්ත විශාලයි, කට වැහිලා තියෙන පැත්ත කුඩයි. ඒකට මේක පාවිච්චි කරද්දී අඥාත පදය ගැන තමයි අපි ඉස්සෙල්ලාම කියන්නේ. අඥාත පදය විශාලයිද කුඩයිද කියන එක තමයි ඉස්සෙල්ලාම කියන්නේ. ඒක ඔයගලන්ට පේනවා මේ අසමානතාවේ කට ඇරිලා තියෙන පැත්ත විශාලයි කියනා වගේම කට වැහිලා තියෙන පැත්ත කුඩයි. ඒක අපි ඉස්සෙල්ලාම දැනගෙන ඉන්න. ඒතර මේකේ මේ අසමානතාව අපි ඉස්සෙල්ලාම කතා කරද්දී ඒක කියන්නේ x ධන 20 විශාලයි 50යි. එහෙම නැතුව 50න් නෙමෙයි පටන් ගන්න. මේ නොදන්න අඥාත පදයේ තියෙන පැත්තෙන් තමයි කතා කරන්නේ. x ධන 20 විශාලයි 50යි. හරි? ඊට අමතරව අපි දැනගන්න ඕන දෙයක් තමයි හරිද? ඊට අමතරව අපිට දැනගන්න උවමනා දෙයක් තමයි මේ සංඛ්‍යා පිළිබඳ අපිට අවබෝධයක් තියෙනවා. උදාහරණයක් විදිහට මේ වගේ සංඛ්‍යා රේඛාවක් ගත්තොත් මෙතන බිඳුව, මෙතන 1 2 3 4 5 ආදි වශයෙන් මේ පැත්තට වැඩි වෙනවා. මේවා ඔක්කොම ධන සංඛ්‍යා. මේවා ඉන්නෙන්න මේ පැත්තට යද්දි වැඩි වෙනවා. මේ පැත්තට යද්දි මොනවද වෙන්නේ? වැඩි වෙනවා. හරිද? මේ පැත්තට යද්දි ඔයගලන්ට පේනවා මොකද වෙන්නේ? අඩු වෙනවා. මේ පැත්තට යද්දි මොකද වෙන්නේ? අඩු වෙනවා. ඒක පැහැදිලිද? නේද? ගොඩාක් දඟලන්න දෙයක් නැහැ. නමුත් ඔයගොල්ලෝ මෙතන තමයි ගොඩක් වෙලාවට පටල ගන්න. වැඩි වෙනවද අඩු වෙනවද කියලා දන්නේ නැතිකම තුල ගණන් ටික වරද්ද ගන්න. මේ පැත්තට යද්දි වැඩි වෙනවා, මේ පැත්තට යද්දි අඩු වෙනවා. ඒක ඔයගොල්ලෝ දන්නවා මේ පැත්තේ තියෙනවා එනවා ඍණ 1 බිඳුවට පස්සේ ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4. එතකොට මේකේ මේ පැත්තට යද්දි වැඩි වෙනවා. ඍණ 4ට වැඩිය ඍණ 3 විශාලයි. ඍණ 3ට වැඩිය ඍණ 2 වැඩි. ඍණ 2ට වැඩිය ඍණ 1 වැඩි. ඍණ 1ට වැඩිය බිඳුව වැඩි. බිඳුවට වැඩිය 1 වැඩි. ආයෙත් මේ පැත්තට වැඩි. මේ පැත්තට යද්දි අඩු වෙනවා. මේක හොඳට මතක තියෙන්න. ඍණ 1ට වැඩිය ඍණ 2 වැඩිද? අඩුයි. ඍණ 1ට වැඩිය ඍණ 2 අඩුයි. මං කිව්වනේ මේ පැත්තට යද්දි අඩු වෙනවා කියලා. එහෙනම් ඍණ 3ට වැඩිය ඍණ 2 ඍණ 4 අඩුයි. ඍණ 1යි ඍණ 4යි ගත්තම මොකද්ද කුඩා එක? ඍණ 4ද ඍණ 1 ද අඩුයිද? ඍණ 4 අඩුයි. ඍණ 1 වැඩි. විශාලයි. කිව්ද? මේක ගැන ඔයගලන්ට විශේෂයෙන් හොඳ අවබෝධයක් තියෙනවා. මේ ගැන අවබෝධයක් නැති වුණොත් වැඩි ඔක්කොම ඒ නිසා මම මේ පැත්තේ පොඩ්ඩක් ඇදලා තියන්න ඔයගලන්ට මම සැරින් සැරේට පෙන්නන්න ඔය සංඛ්‍යා රේඛා. බලන්න බිඳුව 1 2 3 4 ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 මේ පැත්තට යද්දි වැඩි වෙනවා. මොකද වෙන්නේ? වැඩි වෙනවා.
මේ පැත්තට යද්දී මොකද වෙන්නේ? අඩු වෙනවා. මොකද මම මේක ඇඳලා තිබ්බේ පොට්ටක් ගන්නකොට ඔක අමතක වෙනවා. කොච්චර කතා කරුවත් අමතක වෙනවා. ඊට අමතරව වැදගත්ම අනිත් දෙයක් තමයි අසමානතා ලකුණු. මේ කට ඇරිලා තියෙන පැත්ත විශාලයි. කට වැහිලා තියෙන පැත්ත උඩයි. මේක මේ පැත්තට දාන්නත් පුළුවන්. එහෙනම් මේ පැත්ත ලොකුයි, එහෙම නැත්නම් විශාලයි, මේ පැත්ත කුඩයි. දැන් කොහොමද තමයි මේ පැත්ත විශාලයි, මේ පැත්ත කුඩයි. කට වැහිලා තියෙන පැත්ත කුඩයි. ඕක තමයි අපි මූලිකවම දැනගෙන ඉන්නේ. ඔයගොල්ලෝ මේක ලියාගත්තී නෝට් එකක් දාගන්නවා නම් වීඩියෝ එක නවත්තලා ඉවරලා එකට නෝට් එකක් දාගන්න. right බලමු අපි දැන් මෙතන තියෙන ගන්නට යන්න. බලන්න. right මේ අසමානතාව විසදද්දී මූලිකවම මේ ධන දෙක ධන 20 මේ පැත්තට ගෙනියන්න. ධන 20 මේ පැත්තට යද්දී සමාන කිරීමෙන් මේ පැත්තට යද්දී ධන නම් ඍණ වෙනවා, ඍණ නම් ධන වෙනවා. ඒ විදිහට මේක මේ පැත්ත කරන්න පුළුවන්. එහෙම නැත්තම් ධන 20 මේ ධන 20 නැති කරන්න මේ පැත්තට ඍණ 20ක් දානවා. 50 මේ පැත්තට ඍණ 20ක් දැම්මම මේ පැත්තට ඍණ 20ක්. මේ ධන 20ට මේ ඍණ 20 කැපෙනවා. හරියට අර ධන 20 මේ පැත්තට ගියාම ඍණ 20ක් වුණා වගේ තමයි තියෙන්නේ. ඒ අනුව x විශාලයි 50න් 20ක් ගියාම 30යි. ඔක තමයි තියෙන්නේ. x කියන එක විශාලයි 30යි. x විශාලයි 30යි කියවම් පුතේ මේ 30 කියන සංඛ්‍යාව අයිති නැහැ. මේ 30 කියන සංඛ්‍යාව අයිතිද නැහැ. එහෙනම් මෙතන 31 32 33 34 ආදී වශයෙන් සංඛ්‍යා තියෙනවා. හරිද? මේකේ මේ සංඛ්‍යා ටික එහෙම නැත්නම් නිකිල ටික නිරූපණය කරන්න කියලා කිව්වනම් නිකිල ටික අපි නිරූපණය කරන්නේ මෙන්න මේ විදිහට. 31යි 32යි 33යි 34යි. මේව තමයි සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන්නේ. මේ විසඳුම් ටික විසඳුම් කුලකය ලියන්න කියලා කිව්වනම් ඒක අපි ලියන්නේ 31 32 33 34 35 ආදී වශයෙන් සංඛ්‍යා ටික කුලකයක් අපි දන්නවා. අපි ලියන්නේ මොකක් තුලද? සංගල වරහණක් තුල. ඒකට කුලකය අපි නිරූපණය කරනවා මේ විදියට. ඒ වගේම සංඛ්‍යා රේඛාවක මේක අපිට නිරූපණය කරන්න කිව්වනම් සංඛ්‍යා රේඛාවක අපි මේ විදියට නිරූපණය කරනවා. මේක නිරූපණය කරද්දී ඔයගොල්ලෝ මේ සංඛ්‍යා රේඛාව මත මේ ලක්ෂ ලකුණු කරද්දී මේක සංඛ්‍යා රේඛාව තියෙද්දි හරිද? මේ උඩින් මෙහෙම නිකන් අලගෙඩි වගේ තියන්න එපා. එහෙම තියන්නේ නැහැ. තේරුණාද? මෙහෙම නෙමෙයි කරන්නේ. මෙහෙම කරන්නේ නැහැ. මේක අපි කරන්නේ මූලිකවම සංඛ්‍යා රේඛාවේ මේ ලක්ෂ මේ ඒ රේඛාවේ මෙහෙම අපි ලක්ෂයක් ගත්තොත් අපි හිතමු මේ 31 කියන ලක්ෂය. ඒකේ මෙහෙම බිඳුවක් සමුට පෙන්වන විදියට තියෙනෝනේ. මේක මේ උඩ භාගයේ යට භාගයේ දෙකම සමානව තියෙන්න ඕනේ. ඒ ඔක්කොම ටික ඊට අමතරව මොනවද වෙලා තියෙනෝනේ? අඳුරු වෙලා තියෙන්න ඕනේ පුතේ. ඒත් ඔයගලන්ට පැහැදිලිනේ මම මේ ලොකු කරලා ඇඳලා පෙන්නනවා. ඉතින් මේම ලොකුවට සංඛ්‍යා රේඛාවෙන් අඳින්න උවමනා නැහැ. මේක කුඩාවට ඔයගලන්ගේ අච්චපතේ වුණා බලන්න පුළුවන්. බලපුවම ඔයගලන්ට පේනවා යම් කිසි තරමකට මේ විදිහට තමයි මේක නිරූපණය කරලා තියෙන්නේ කියලා. රයිට්? අවශ්‍ය කට්ටිය නෝට් එක ලියා ගන්න පුළුවන් කම්පියුටරේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ඔයගලන්ට නවත්තලා. රයිට්. ඊළඟ ගන්න බලමු අපි. ඍණ 3යි x විශාලයි 12යි. හරිද? මේක කියන්නේ විශාලයි හෝ මේව කිරීම මෙහෙම දාපුවම මේක තේරෙම සමානයි. මේක ඔයගලන්ට අර කම්පියුටර් එකේ මෙහෙම සලකුණක් නැති නිසා මෙහෙම එකක් නැති නිසා තමයි මෙහෙම සමහරවිට දාලා තියෙන සමාන ඒවා. ඒකෙන් කියන්නේ තේ සමානයි කියන එක. මේ ඍණ 3යි x විශාලයි කට ඇරිලා නැතිනේ විශාලයි හෝ සමානයි 12. මේ විදිහට තියෙන්නත් පුළුවන් මේ විදිහට තියෙන්නත් පුළුවන්. හරි? right. බලන්නකෝ. එතකොට ඔයගොල්ලෝ දන්නවා මේ දෙන්න අතරේ තියෙන්නේ
වැඩි කිරීම. වැඩි කිරීම මේ පැත්තට එද්දී මොකද වෙන්නේ? බෙදීම වෙන්නේ. එහෙම නැත්නම් ඍණ 3x හරිද? 12 මෙහෙම මේ පැත්ත ඍණ 3ෙන් බෙදද්දී මේ පැත්තත් ඍණ 3ෙන් බෙදෙනවා. උගර වෙන්නේ ඍණ සංඛ්‍යාවකින් බෙදද්දී හෝ ඍණ සංඛ්‍යාවකින් වැඩි කරද්දී මේ අසමානතාවට හානියක් සිද්ධ වෙනවා. මොකද වෙන්නේ මේ අසමානතාව? අනිත් පැත්තට අපි හරවනවා. හොඳට මතක තියාගන්න ඕන ඍණ සංඛ්‍යාවකින් බෙදද්දී විතරයි. එහෙම නැත්නම් ඍණ සංඛ්‍යාවකින් දෙපැත්තම වැඩි කරද්දී විතරයි. හරිද? ඔය දේ අපි කරන්නේ. එහෙනම් මේ ඍණ 3ට මේ ඍණ 3 කැපිලා හරියට මේ ඍණ 3 මේ පැත්තටදී බෙදීම වෙලා යටට එනවා. ඍණ සංඛ්‍යාවක් නිසා අසමානතාව මේ පැත්තට දීච්ච අසමානතාව අපි අනිත් පැත්තට හරවනවා. හරවපුවම මෙතන ඉතුරු වෙනවා x. x දැන් විශාලයි මේ කියන්නේ x කුඩයි කියලා කියන්නේ. ඒ කට වැහිලානේ පැත්ත. මෙතන එනවා 12ට 3 වරක් 4යි. ධන සංඛ්‍යාව ඍණ සංඛ්‍යාවෙන් බෙදුනම ඔයගොල්ලෝ දන්නවා එන්නේ ඍණ උත්තරය. ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙනවා විරුද්ධ ලකුණු වැඩි කරද්දී හෝ බෙදද්දී ලකුණ ඍණ. විරුද්ධ ලකුණු සුළු කරද්දී මොනවද එන්නේ? විරුද්ධ ලකුණු වැඩි කරද්දී හෝ බෙදද්දී එන්නේ මොනවද එන්නේ? එකම ලකුණ නම් ඔයගොල්ලෝ දන්නවා. එකම ලකුණු වැඩි කරද්දී හෝ බෙදද්දී මොකක්ද එන්නේ ලකුණ? ධන. ඍණයි වැඩි කරුවත් ධන, ධනයි වැඩි කරුවත් ධන, ඍණයි බෙදුවත් ධන, ධනයි බෙදුවත් ධන. එකම ලකුණු වැඩි කරද්දී හෝ බෙදද්දී ධන, විරුද්ධ ලකුණු වැඩි කරද්දී හෝ බෙදද්දී ඍණ. ඒක තමයි වැඩි කිරීම බෙදීම සම්බන්ධයෙන් ලකුණු සම්බන්ධයෙන් අපිට තියෙන්නේ. එතකොට මෙතන ඔයගොල්ලෝ දන්නවා ධන එන ඍණෙන් බෙදන්නේ ධනයි ඍණයි සුළු කරද්දී ඉන්නේ ඍණ උත්තරයක්. මේක තමයි ඉන්නේ. ඒත් මේකේ තේරුම ඇවිල්ලා පුතේ x කුඩයි හෝ සමානයි ඍණ 4. සමානයි කියලා තියෙන නිසා අනිවාර්යයෙන්ම ඍණ 4යි තිබෙනවා. ඇයි ඍණ 4 හෝ ඍණ 4ට වඩා අඩු වෙන්නේ? අඩු වෙන්නේ කොයි පැත්තටද? මේ පැත්තටද මේ පැත්තට? සංඛ්‍යා රේඛය මතක් තියාගන්න. අඩු වෙන්නේ කොයි පැත්තටද? මේ පැත්තටද මේ පැත්තටද? කොයි පැත්තටද අඩු වෙන්නේ? අපි ඉගෙන ගත්තා මේ පැත්තට අඩු වෙනවා. එහෙනම් ඍණ 4ට වඩා ඍණ 3 අඩුයිද වැඩිද? ඍණ 3 වැඩි. ඍණ 2 වැඩි. නේ? එහෙනම් අඩු වෙන්නේ කොහොමද? ඍණ 4, ඍණ 5, ඍණ 6 ආදී වශයෙන් සංඛ්‍යා තමයි මොනවාද වෙන්නේ? එන්නේ අඩු වෙන්නේ. එහෙනම් මේ පැත්තට තමයි අඩු වෙන්නේ. පැහැදිලිද මං කියපු දේ? එහෙනම් ඍණ උත්තරේ එනවා මොනවා කියලාද? මොනවද එන්නේ අපි? ඍණ 4, ඍණ 5, ඍණ 6 ආදී වශයෙන් සංඛ්‍යා ටික අපිට ලැබෙනවා. ඒවා එන්න මොකද වෙන්නේ? අඩු වෙන්නේ. x කුඩයි හෝ සමානයි. මොකද මේ කියන්නේ? x කුඩයි හෝ සමාන. හොඳයි. කුඩායි හෝ සමාන. කුඩා හෝ සමාන. කුඩා වෙන්නත් ඕනේ. සමාන වෙන්නත් ඕනේ. ඒක නිසා තමයි මෙතන සමාන කිරීම තියෙන නිසා තමයි අපි කතා කරන්නේ. ඒ අනුව මේක සංඛ්‍යා රේඛාවක නිරූපණය කරද්දී නිකිල ටික දාන්න කිව්වනම් අර අපි ඉස්සෙල්ලා දාපු විදිහට තමයි දාන්නේ නිකිල ටික. දැන් මේකේ කියනවා නිකිල ටික නෙමෙයි සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන්න කියලා තියෙන්නේ. එහෙම නැතිද? ඔව්. සියලුම විසතුම් සංඛ්‍යා රේඛාවක් මත නිරූපණය කරන්න. ඉස්සෙල්ලා කියන්නේ පූර්ණ සංඛ්‍යාත්මක අගයන් ටික සංඛ්‍යා රේඛාවක නිරූපණය. ඒතර පූර්ණ සංඛ්‍යා ටික විතර අපි ඉස්සෙල්ලා ගන්නෙ දැන්. දැන් මේ ටික අපි කරන්නේ ඔක්කොම විසතුම් ටික දාන්නේ. එහෙනම් මෙතන අපි ඍණ 4 නේද? ඍණ 5 ඍණ 6 නේද? ඍණ 7 ආදී වශයෙන් තියෙනවා. මෙතන තියෙනවා ඍණ 3 ඍණ 2 ඍණ 1 බිංදුව 1 2 3 ආදී වශයෙන් තියෙනවා. දැන් ඍණ 4 අයිති. ඍණ 4 අයිති නිසා පුතේ ඍණ 4 අපි අනිවාර්යෙන්ම මොකද කරන්නේ? අඳුරු කරන්නම ඕනේ. ඇයි ඍණ 4 අයිති. ඍණ 4ට වැඩි අඩු පැත්ත කියන්නේ මේ පැත්ත. මේ පැත්තේ තියෙන ඔක්කොම ඉලක්කම් අයිති. විසතුම් කුලකේ ලියන්නේ. ඒ කියන්නේ දශම ගණන්, භාග ගණන් ඔක්කොම ලියන්නේ. ඒක නිරූපණය කරද්දී මේ පැත්ත අඳුරු කරන එක තමයි අපි කරන්නේ. මේක ඔන්න ඔය වගේ අපි පොඩ්ඩක් අඳුරු කරනවා. මේකේ ගොඩාක් කළු කරන්න යන්න බෑ. අඟලක් විතර සෙන්ටිමීටරයක් විතර උස්සට මේක පාට කරන්න යන්න බෑ. ඔයාලා පොත් ඉවර නම් පොඩ්ඩක් බලන්න.
මේක මේ පැත්තයි ගත්තාම මේ පැත්ත අඳුරු වෙලා තියෙනවා පොඩ්ඩක් විතර නේද? එක ඉරක් හෝ දෙකක් පොඩ්ඩක් උඩට ඉස්සෙන්න පාට කරපුවම ඇති. කියන්නේ මේ පැත්තත් එක්ක වෙනසක් තියෙනවා තිබ්බනම් ඇති. ඒත් මේ අසමානත ලකුණු කරන්නේ දැන් මේකේ ඍණ 4යි ඍණ 5 ඍණ 6 ඍණ 7යි ඊට අමතරව මේ මැද තියෙන සංඛ්‍යා ටිකත් ආයිති. දශම සංඛ්‍යා භාග සංඛ්‍යා ඔක්කොමයි. ඒක නිසා සංඛ්‍යා රේඛාවක මේ වගේ අසමානතාවක් අපි නිරූපණය කරද්දී මේ විදිහට තමයි කරන්නේ. පැහැදිලි? රයිට්. එනක ඔයගොල්ලෝ සටහන් කරගන්න වීඩියෝ එක නවත්තලා ඉවරලා. හොඳයි. දැන් පුතාලට මේ එතන තියෙන පුනරීක්ෂණ අභ්‍යාසය කරන්න පුළුවන්. හරි? right. ඊට පස්සේ බලමු අපි ඊළඟ නිදසුන. ඊළඟ නිදසුනේ තියෙනවා දිග 30 සෙන්ටිමීටර කම්බියකින් රූපේ දැක්වෙන ආකාරයේ පළල 5 සෙන්ටිමීටර ඍජු කොණාශ්‍රාකාර ආකෘතියක් නිර්මාණය කළ නිමල් ඉන් කුඩා කම්බි කොටසක් ඉදිරි කර ගන්නා ලදී. ඒකට මෙයා ළඟ තියුණා කොච්චරද? මට උදව් කරන්නකෝ. කොච්චරද තියුනේ? සෙන්ටිමීටර 30ක් දිග කම්බියක් තිබ්බා. කොච්චරද? සෙන්ටිමීටර 30ක් දිග කම්බියක් තිබ්බා. මේකෙන් මෙයා හැදුවා මොකක්ද හැදුවේ? මෙන්න මේ වගේ ඍජු කොණාශ්‍රයක්. එමුනේ මොකක්ද හැදුවේ? මේ වගේ ඍජු කොණාශ්‍රයක් හැදුවා. මේ ඍජු කොණාශ්‍රයේ දිග x කියලා දීලා තියෙනවා. පළල 5යි කියලා දීලා තියෙනවා. 5 සෙන්ටිමීටර. එතකොට මෙයා මේකෙන් කෑල්ලක් ඉතුරු කරගත්තා. එහෙනම් ඔයගලන්ට දන්න දේ මොකක්ද කියන්නේ? දැන් මොකද්ද කියන්නේ? මේ කම්බි කෑල්ලයි මේක හදපු කම්බි කෑල්ලයි ගත්තොත් මේ කම්බි දෙකෙන් කොයි එකද විශාල? කොයි එකද කුඩා? කෑල්ලක් ඉතුරු කරගත්තා. මේකෙන් නේද? මේක හැදුවේ කෑල්ලක් යා ඉතුරු කර. එහෙනම් මේකේ දිග, එහෙම නැත්නම් මේකේ දිග, එහෙම නැත්නම් මේකේ වට ප්‍රමාණය, එහෙම නැත්නම් මේකේ පරිමිතිය අනිවාර්යයෙන්ම 30ට වඩා මොකද වෙන්නේ? අඩුයිද වැඩිද? අඩුයි. එහෙනම් 30 කියන එකට වැඩිය මොකද වෙන්න ඕනේ? මේ පැත්ත අඩු වෙන්න ඕනේ. එවනේ එහෙනම් මෙතන අපි කියනවා කම්බියේ දිග සහ මෙතන මේකට කියනවා ඍජු කොණාංශයේ පරිමිතිය. ගත්තොත් අනිවාර්යයෙන්ම මෙයා කුඩා වෙන්නේ. මෙයා වැටෙන්නේ. ඒ කැලක් ඉතුරු කරගත්තනේ. ඒතර හදපු ඍජු කොණාංශයේ පරිමිතිය අඩු වෙන්නේ. ඒක බොහොම පැහැදිලි. අසමානතාවක් ක්ලියර්. එහෙනම් මේකට ගැලපෙන අසමානතාව ලියන්න. එහෙනම් කම්බියේ දිග වෙනුවට අපි කොච්චරද ලියන්නේ? කම්බියේ දිග වෙනුවට ලියනවා 30 සෙන්ටිමීටර. ඍජු කොණාංශ පරිමිතිය කොහොමද ලියන්නේ? ඔයගොල්ලෝ ඉගෙන ගන්න තියෙනවා කොහොමද ඍජු කොණාංශ පරිමිතිය ලියන්නේ? හා? දිග පැති 2යි පළල පැති 2යි. දිග පැති 2යි පළල පැති 2යි. එහෙනම් මොකද කරන්න ඕන? දිගයි පළලයි එකතු කරපුවාම මෙන්න මේ L හැදේ. මේ පැත්තේ දෙකම තියෙනවා. එහෙනම් දිගයි පළලයි එකතු කරලා මොකද කරන්නේ? දෙකෙන් වැඩි. එහෙනම් දෙගුණයක් දිග එකතු කිරීම පළල. දිගයි පළලයි එකතු කරලා දෙකෙන් වැඩි. එතන මොකක්ද වැඩි? නේ? කොහොමදන්නවනේ ඔබ? එහෙනම් 30 දෙක දිග වෙනුවට එනවා x පළලට එනවා 5. දැන් මේක අසමානතාව. මේක ඇවිල්ලා අසමීකරණය. එහෙම නැත්නම් අසමානතාවක් තමයි අපි එකට ලියලා. අසමානතාවක් කියන්නේ කොහොමද? ඔක තමයි අසමානතාව. දැන් මේක විසඳන්න. අපිට මේක විසඳද්දී මොකද අපිට කරන්න පුළුවන්? මේ දෙන්න අතර වැඩි කිරීම නම් මේක මේ පැත්තට ගේනවා. මේ පැත්තට ගේද්දි මේක බෙදන්න. ඒක අපි දන්නවා. එහෙනම් 30 බෙදනවා දෙකේ. අසමානතාව අනිත් පැත්ත හැරෙන්නේ නැහැ. ධන සංඛ්‍යාවකින් බෙදන්න. එහෙනම් x ධන 5. මෙතන එනවා සුළු කරපුවාම 15යි. 15 x ධන 5. ධන 5 මේ පැත්තට එනවා. බලන්න. ධන 5 මේ පැත්තට එද්දි ඒක මොකද වෙන්නේ? ඍණ 5ක්. 15 ඍණ 5 15 5ක් අඩු කරපුවම මොනවාද අපිට හම්බෙන උත්තරේ? 10යි.
x විශාලයිද කුඩයිද? x ගැන කියන්නේ 10 ගැන නෙමෙයි කියන්නේ ඉස්සලා. x කුඩයි කට වැහිලා තියෙන්නේ. x කුඩයි 10යි. එහෙනම් උත්තරේ අපිට හම්බෙලා තියෙනවා x කුඩයි 10යි. නේ අරම තියුණත් එකයි මේ පැත්තට නා. කොහොමද x ගැන කියන්නේ? එයා කුඩයි. එයාගේ පැත්තට කට වැහිලා. එහෙනම් x කුඩයි 10යි කියන විසඳුම් ටික අපිට සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන්න කියලා කියනවා. බලන්නකො. එහෙනම් අපි මේක සංඛ්‍යා රේඛාවක නිරූපණය කරද්දී 10 මේ පැත්තට 11 මේ පැත්තට 9 8 7 6 5 4 ඔය විදිහට එනවා. දැන් කල්පනා කරන්න ඕනේ 10ට වඩා අඩුයි කියපුවාම 10ට වඩා අඩුයි කියපුවාම 10 අයිති නැහැ. තේරුණාද මං කියපු දේ? 10 අයිති නැති නිසා මේ 10 කියන තැන අපි අඳුරු කරන්නේ නැහැ රවුම. ඇතුළ අඳුරු කරනවද? නැහැ. එහෙනම් 10 අයිති නැහැ. 10ට වඩා අඩුයි. ඔයගොල්ලෝ දන්නවා පළල 5යිනේ. එහෙනම් 5ට වඩා මොකද වෙන්න ඕනේ? පළල 5ට වඩා වැඩි වෙන්න ඕනේ. එහෙනම් 5 අඳුරු කරන්නේත් නැහැ. ඍජුකෝණාංශික දිගයි පළල ගත්තාම පළල දෙකක් આવත් ඒක සමචතුරාර්ථයක් කරන්නේ. නේද? පළලයි දිගයි සමාන වුණොත් ඒක සමචතුරාර්ථයක් වෙනවා. එහෙනම් පළල 5 කියන එක දීලා තියෙනවනේ ගන්න. නේද? මේ ගන්නේ පළල 5යි කියන එක දීලා තියෙනවා. එහෙනම් 5ට වඩා අනිවාර්යෙන්ම වැඩි වෙන්න ඕනේ 10ට වඩා අඩු වෙන්න. 10ක් වුණා නම් නේද? 10යි 10යි 20යි 20යි මෙතන 5යි 5යි 10යි 30ක් කරනවා. එතකොට කම්බියේ දිග 30ක් කරනවා. 30ක් වෙන්න බෑනේ. ඇයි? කැලක් කපා ගත්තා. ඒක නිසා තමයි 10ට වඩා අඩු වෙන්න ඕනේ. 10ට වැඩිය දශමයක් හරි අඩු වෙන්න. ඇයි? එයා දශමයක් කපා ගත්තා නම් දශමයක් හරි අඩු වෙනවා. ඒ කැලක් කපා ගත්තා කියලා කියනවා. ඒක නිසා කිසිම වෙලාවක 10 කියන උත්තරේ අපිට ලැබෙන්නේ නැහැ. 10 ලැබෙන්නේ නැති නිසා තමයි අපි ඒක අඳුරු කරලා තියෙනවා. හැබැයි 10 අයිති 10 අඳුරු කරන්නේ ඒකෙන් අදහස් කරන්නේ 10 අයිති නැහැ කියලා. 5 වෙන්නත් බෑ. ඇයි? දිගයි පල්ලයි සමාන වෙන්න බෑ. එමුනේ දිගයි පල්ලයි සමාන වෙන්න බෑනේ. ඒක ඍජුකෝණාශ්‍රයක් වෙන්නේ නැහැ නේ පුතේ. ඇයි යා හැදුවේ ඍජුකෝණාශ්‍රයක්. එහෙනම් නේද? දිගයි පල්ලයි සමාන වෙන්න බෑ. දිගයි පල්ලයි සමාන නම් සමචතුරාශ්‍රයක් වෙනවා. එහෙනම් 5 වෙන්නත් බෑ. එහෙනම් සංඛ්‍යා රේඛාවෙන් මේක නිරූපණය කරන්න කිව්වනම් මෙහෙම දාලා මේ මැද තියෙන ඉලක්කම් ටික තමයි අයිති වෙන්නේ. ඒක නිසා මේ ටික පොඩ්ඩක් අපි මොකද කරන්න කියන්නකෝ. මේ විදිහට අපි මේක අඳුරු කරනවා. මේ මම අඳුරු කරන විදිහට අඳුරු කරන්න එපා. ඔයගොල්ලෝ පොතේ පොඩ්ඩක් බලන්න. මේ ෆුට්ටුල තියලා ලස්සනට දැන් මම ළඟ ෆුට්ටුලක් නැහැනේ. ඒකින්ද මේක ලස්සනට මෙතන මේ විදිහට අඳුරු වෙලා තියෙනවා. එහෙනම් මේ විදිහට තමයි මේක සංඛ්‍යා රේඛාවක අපි නිරූපණය කරන්නේ. පැහැදිලි? අවශ්‍ය කට්ටිය ලස්සනට ලියාගන්න කම්බිය දිග නේද? ඒක මේකත් එක්ක ගත්තොත් මොකද වෙන්නේ? ඍජුකෝණාශ්‍රයේ පරිමිතිය අනිවාර්යෙන්ම 30ට වඩා අඩුයි. ඒක නිසා ඍජුකෝණාශ්‍රය පරිමිතිය මේක නේද? ඔය විදිහට තමයි ඔයගලන්ට මේ මම රූපෙකින් දක්වලා තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ කියලා මම හිතනවා. අවශ්‍ය කට්ටිය නෝට් එකක් දාගන්න. right අපි දැක්කේ. බලන්න ඊළඟ නිදසුන ඒකේ තියෙනවා තුන ඍණ 2x කුඩයි හෝ සමානයි 9. හරිද? මේක කියනවා x ට ගන්න පුළුවන් විසඳුම් ටික සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන්න. x වලට ගන්න පුළුවන් විසඳුම් ටික සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන්න. එහෙනම් මේ අසමානතාව විසඳද්දී ඔයගොල්ලෝ දන්නවා මේ ධන තුන ඒ පැත්තට යනවා. ධන තුන ඒ පැත්තට යද්දී මම ඔයගොල්ලන්ට කිව්වා මොකද වෙන්නේ? ඍණ 3ක් වෙනවා. ධන තුන ඒ පැත්තට යද්දී ඍණ 3ක් වෙනවා. ඊට පස්සේ ඍණ 2x 9න් 3ක් අඩු කර. 9න් 3ක් අඩු කරපුවම මොනවද වෙන්නේ? 6යි. 9න් 3ක් ගියාම 6යි. මෙතන තියෙන්නේ ඍණ. මේ දෙන්න අතර වැඩි කිරීම. එහෙනම් වැඩි කිරීම මේ පැත්තට යද්දී මොකද වෙන්නේ? සමාන කිරීමෙන් ඒ පැත්තට යද්දී හෝ අසමානතාවයෙන් එහා පැත්තට යද්දී ඒ වැඩි කිරීම බෙදීමක් වෙලා යටට යනවා. එහෙනම් x 6 බෙදනවා අපි ඍණ 2කින්. හරියට මෙතන ඍණ 2යි තියුණා නම් තේරෙනවද? මෙයාට මෙයා කැපිලා ගිහලා හරියට ඒක යටට ගියා. එමනේ
ඒක තමයි අපි කියන්නේ. එහෙනම් ඍණ 2x කොහොම තියෙද්දි මේකත් ඍණ දෙකෙන් බෙදද්දි මේ පැත්තත් ඍණ දෙකෙන් බෙද. මේ ඍණ දෙකට මේ ඍණ දෙක කැපෙන. ඍණයි බෙදුනා මම කියවනේ ධනයෙන් කියලා එකම ලකුණු. නේ හරියට මේ ඍණ දෙක මෙතනට ගියා වගේ. එහෙනම් x අපි මොකද වෙලා තියෙන්නේ? ඍණ සංඛ්‍යාවකින් බෙදද්දි මොකද්ද කියන්නේ? අසමානතාව අනිත් පැත්තට හැරෙනවා. හොඳට මතක තියාගන්න ඍණ සංඛ්‍යාවෙන් බෙදනවත් එක්කම අපි මේ අසමානතාව මොකද කරන්නේ? අනිත් පැත්තට හරවනවා. ධනයි ඍණයි සුළු කරපුවාම මොකද්ද ලැබෙන උත්තරේ? ඍණ උත්තරය. විරුද්ධ ලකුණු. 6ට දෙවරක් කිය දෙන්නේ 3. එහෙනම් මේක තමයි මේකේ විසඳුම වෙන්නේ. එහෙම නේද? මේක විසඳුම අපිට හම්බ වෙනවා x විශාලයි හෝ සමානයි ඍණ 3යි. එතකොට මේකේ x විශාලයි හෝ සමානයි ඍණ 3යි කියපුවාම මෙයාගේ විසඳුම් ටික අපිට ලියන්න පුළුවන්. හරි? එහෙනම් මොනවද මේ විසඳුම් ටික? ඍණ 3 අයිතිද? ඔව්. ඒ සමාන කිරීම තියෙනවා. ඍණ 3 අයිති. ඍණ 3ට වඩා වැඩි. මොකද්ද මතක් කරන්නේ? අර මම කියපු සංඛ්‍යා රේඛ. මේ පැත්තට යද්දි වැඩි වෙනවා. මේ පැත්තට යද්දි අඩු වෙනවා. එහෙනම් වැඩි වෙන්නේ ඍණ 3ට වැඩිය ඍණ 4ද වැඩි? ඍණ 2ද වැඩි? ඍණ 3ට වැඩිය ඍණ 4ද වැඩි? ඍණ 2ද වැඩි? බලන්න. ඍණ 3. ඍණ 3ට වඩා ඍණ 2ද වැඩි? ඍණ 4ද වැඩි කියන එක අපි දන්නවා. මේ පැත්තට යද්දි වැඩි වෙනවා. එහෙනම් මේ සංඛ්‍යා රේඛාවේ මේ පැත්තට යද්දි වැඩි වෙනවා. එහෙනම් ඍණ 3ට වැඩිය ඍණ 2 වැඩි. නේද? ඍණ 1 වැඩි. පහේ පස්සේ ළමයිනුත් දන්නවා. එහෙනම් ඍණ 3 ඍණ 2 ඍණ 1 බිංදුව 1 2 3 ආදී වශයෙන් නේද? මේ සංඛ්‍යා ටික ඔක්කොම අයිති. එහෙනම් ඒක සංඛ්‍යා රේඛාවෙන් නිරූපණය කරන්න කියලා කියපුවාම අපිට බොහොම පැහැදිලි වදින්න පුළුවන් මේ වගේ සංඛ්‍යා රේඛාවක් ඇදලා නේද? එතන ඍණ 3 ඍණ 4 මේ පැත්තට දාන්න පුළුවන් නේද? මේවා අයිති නෑනේ. ඍණ 3 ඍණ 2 ඍණ 1 බිංදුව 1 2 3 ආදී වශයෙන් කොහොම ඇදලා ඉවරලා ඍණ 3 සමානයි. එහෙනම් ඍණ 3 අඳුරු කරනවද නැද්ද කියන්නේ පුතේ මට? ඍණ 3 අඳුරු කරනවද නැද්ද? අඳුරු කරනවා. ඍණ 3 අයිති. ඍණ 3ට වඩා වැඩි. නිකල කුලකේ නෙමෙයි ලියන්නේ. නිකල කුලකේ ලියන්නේ කිව්වොත් තමයි අපි ඒ තියෙන සංඛ්‍යා ටික විතරයි ලියන්නේ. නැත්නම් පූර්ණ සංඛ්‍යා ටික ලියන්නේ කිව්වොත් තමයි අපි ඒ ටික විතරයි. ඒවා ටික එතකොට තිත් කියලා තියෙනවා. මේකෙන් සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන්න කිව්වොත් එහෙනම් වැඩි වෙච්ච පැත්ත මේ පැත්ත අපි අඳුරු කරනවා. එමනේ. එහෙනම් මේක පොඩ්ඩක් අඳුරු කරන්න. මේකේ වෙනස අපි අඳුරු ගන්න පුළුවන් වෙන්න ඕනේ. මේකේ රේඛාවේ මේ පැත්තයි ගත්තා මේ පැත්තට වැඩි මේ පැත්ත අඳුරු කරලා තියෙනවා. පැහැදිලි? එහෙනම් සංඛ්‍යා රේඛාවක අපිට නිරූපණය කරන්න කිව්වොත් ওই විදිහට තමයි අපි කරන්නේ. right. අවශ්‍ය කට්ටිය වීඩියෝ එක නවත්තලා ලියන්න. අපි යමු ඊළඟ ගන්නට. right. බලන්නකො පුතේ. එතකොට ඔයගලන්ට මම කරපු ඒ නිදසුන් දෙකත් එක්ක ඔයගලන්ට 25 එක කියන අභ්‍යාසය කරන්න පුළුවන්. පැහැදිලි? 25 එක අභ්‍යාසය කරන්න පුළුවන්. right. අපි ඊළඟ කොටස ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු විද්‍යා සමානතාවල. okay. එහෙනම් එතන මට දන්න විදිහට තව එක කැලලයි අපිට කතා කරන්න තියෙන්නේ. ඔව්. විසිපහ දෙක අභ්‍යාසය සහ 25 3 කියන අභ්‍යාසයට අදාළ කොටස මම විද්‍යා සමානතාවල දෙවෙනි වීඩියෝ එකෙන් අපි හම්බෙමු. right. ඒ අනුව මතක් ඇතුව පුනරුක්ෂණ අභ්‍යාසය සහ මේ 25 එක කියන අභ්‍යාසය ඔයගොල්ලෝ කරලා ලෑස්ති වෙන්න ඊළඟ වීඩියෝ එකේ. ස්තුතියි.